කැල්ටෙක් LK YouTube channel එකට ඔබ මම සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ ප්ලාස්ටික් පුටුවක් ලිස්සන් නැති වෙන කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපිට මේ පුටුවේ කකොල් වල කෙලවර බලා ගන්න පුළුවන්. ලිස්සන් නැති වෙන කිසිම උපක්‍රමයක් මේ කට්ටිය යොදලා නැහැ. ඉතින් මෙන්න මේ වගේ පුටු සාමාන්‍ය ටයිල් පොලවක එහෙමත් නැත්නම් සිමෙන්ති පොලවක තිබ්බට පස්සේ මේ පුටු ලිස්සා යන්න පුළුවන්. ඉතින් පොඩි ළමයිගේ පුටුවක් වුණත් වැඩිහිටි කෙනෙක්ගේ පුටුවක් වුණත් මේ විදිහට ලිස්සලා ගියොත් එහෙම ඒ වයින් අපිට අනතුරක් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ අනතුරු වළක්වා ගන්න පුටුව ලිස්සලා යන්නේ නැති වෙන්න පුංචි සරල උපක්‍රමයක් අද මම ඔයාලට කියලා දෙන්න සූදානම්. පුටුව ඒ විදිහට හදාගන්න අපිට අවශ්‍ය නම් මෙන්න මේ වගේ glue stick කීපයක්. අපිට මේ වැඩේට glue stick දෙකක් වගේ තිබ්බම තමයි ප්‍රමාණවත්. මේ glue stick book shop එකකින් එහෙම නැත්නම් electronic bar shop එකකින් ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ glue gun එකකුත් අවශ්‍ය වෙනවා. glue gun එකක් නැතත් අපිට tin pan එකට වගේ මේ glue stick දාලා රත් කරලා අපිට මේ වැඩේට යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරගන්න ඕනේ මෙන්න මේ වගේ කකුල් වල කෙලවර brush එකකින් හොඳට පිහදාලා දූවිලි සහ වෙනත් දේවල් තියෙනවා අයින් කරගන්න එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට glue machine එකට glue stick එක දාලා තප්පර 20ක් විතර රත් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට මේ කුහර වලට ගම් පුරව ගන්න. පුරව ගද්දී විශේෂයෙන් බලන්න ඕනේ මේ කුහරේ උඩ මට්ටමට එනකම්ම ගම් පුරව ගන්න ඕනේ. මේ විදිහට හොඳට ගම් ටික පිරගත්තොත් තමයි අපේ කාර්යය සම්පූර්ණ වෙන්නේ. මේ ආකාරයෙන් කකුල් හතරටම ගම් පුරව ගන්න ඕනේ. ඊට පස්සේ සාමාන්‍යයෙන් විනාඩි 10ක් විතර වේලෙන්න තියා ගන්න ඕනේ. එහෙම වේල ගත්තට පස්සේ ගම් අතේ ගෑවෙන්නේ නැහැ. ඊට පස්සේ අපේ වැඩේ සම්පූර්ණයි. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. පුටුවේ දැන් ලොකු වෙනසක් තියෙනවා. සාමාන්‍ය විදිහට ලිස්සලා යන්නෙත් නැහැ. ඉතින් මේකෙන් ලොකු ආරක්ෂාවක් ලැබෙනවා. ඔයාලත් මේ ක්‍රමය අත්හදා බලන්න කියලා මම ආරාධනා කරනවා. එයාගේම වීඩියෝ එක ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරලා තියාගන්න. අදට මම ඔයගොල්ලන්ගෙන් සමුගන්නවා. සියලුම දෙනාට ස්තුතියි.